back to my YouTube channel. ඔන්න අද මම ඩේ ව්ලොග් එකක් කරනවා. ඒ වගේම මගේ ලන්ච් මෙනු එක අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. මම උයන විදිහ එතකොට අද මම මොනවද උයන්නේ කියලා බලාගන්න මා එක්ක ඉන්න. එනම වොෂ් එකක් දාගෙන එන්නම්. වොෂ් එකක් දාලා ඇවිල්ලා මම බෙඩ් එක අස් කරලා තමයි උයන්න ගියේ. ඉස්සෙල්ලාම පොල් ගා ගන්න තමයි ඕන. එතකොට හැම වැඩක්ම ලේසි. ඉස්සෙල්ලාම පොල් ගාගත්තාම සැරින් සැරේ එකෙන් එකට පොල් ගා ඉන්න ඕනේ. හැම වැඩක්ම ලේසි වෙනවා. මම ඒක නිසා කරන්නේ ඉස්සෙල්ලාම පොල් ගා ගන්න එක. ගාගත්තට පස්සේ ඒ ටික මිරිකල වෙනම පැත්තකින් තියලා තියෙනවා. අද මම කහබත් හදලා අන්නාසි තෙල් දාලා චිකන් හදලා පරිප්පු හදන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉස්සෙල්ලාම මම දැන් පොල් ටික මිරිකගෙන පැත්තකින් තියලා තියෙනවා. මේ තියෙන්නේ දිය කිරි, ඊට පස්සේ මිටි කිරි මම වෙන වෙනම අරන් තියෙන්නේ. මෙහෙම වෙනම තියාගත්තම හරි ලේසි. ඉතින් දැන් තියෙන්නේ මට උයන්න තියෙන ලුණු මිරිස් සරව මේවා ටික කපා ගන්න. මේ තියෙන්නේ කහපත් එකට ඕන කරන කුරුඳු, කරාබුනැටි, එනසාල්, එතකොට උළුහාල් ඒ ටික. දැන් මම ලුණු ටික කපා ගන්න තමයි යන්නේ. මම මේවා හොඳට සෝදලා සුද්ධ කරලා තමයි අරගෙන තියෙන්නේ. ඔයාලත් උයන්න කලින් ලුණු මිරිස් ටිකත් කපලා වෙනමම තියාගන්න. එතකොට හරිම ලේසි. පහසුයි. මේ සැරින් සැරේ එකින් එකට ලුණු කප උයද්දී වෙලාවත් යනවා වැඩි. එකපාර ඔක්කොම ටික කපලා තියාගත්තම හරිම ලේසි. ඒත් එක්ක මම දැන් හාල් ටික හොදගන්න යන්නේ. හාල් ටික හොදගෙන එතකම් මම කහබත් දෙකට ඕන තෙම්පරාදුව දාන්න තමයි දැන් යන්නේ. පෑන් එක ලිපේ තියලා තෙල් ටිකක් පෑන් එකට දාලා ඒක රත් වෙන්න තියන්න ඕන දැන්. ඊට පස්සේ ඒකට සුදු ලුණු දාන්න ඕනේ. ලුණු දාලා රන්වන් පාට වේගෙනෙන්දී ඒක පොඩ්ඩක් කූරු ගන්න ඕනේ. ඊට පස්සේ ලුණුයි රම්පෙයි දාගන්න ඕන. ඒකත් දාගෙන කවලම් කරලා ටිකක් වෙලා තියන්න ඕන. රන්වන් පාට වුණාට පස්සේ ඒකට කුරුඳු, එනසාල්, කරාබුනැටි, උළුහාල් ඒ ඔක්කොම දාලා ඒකත් කවලම් කරලා ඒකත් රන්වන් පාට වෙනකම් පොඩ්ඩක් වෙලා තියලා ඊට පස්සේ කහ පොඩ්ඩකුත් දාලා බත් එකට ඒ ටික ගන්න ඕනේ. ඒ ටික දැම්මට පස්සේ බත් එක හොඳට කවලම් කරන්න ඕනේ. ඒ ටික කවලම් කරාට පස්සේ අපි අර කලින් මිරික ගත්තේ දිය කිරි ටික ඒ ටිකත් දාලා හොඳට කවලම් කරලා මිටි කිරි ටික දාන්න ඕනේ. මිටි කිරි ටික දාලා හොඳට පියනෙන් වහලා බත් එක දැන් තියෙන්නේ තැම්බෙන්න දෙන්න තමයි. ඊට පස්සේ අපිට තියෙන්නේ අන්නාසි එක තෙල් දාලා චිකන් එක හදලා පරිප්පු එක හදාගන්න. මතක ඇතුව බත් එකට ලුණුත් දාන්න.
හරි දැන් බත් එක ඉදෙනකම් මන් දැන් හදන්නේ අන්නාසියක කපා ගන්නයි. අන්නාසියකේ අර දෙපැත්තේ තියෙන නැට්ටයි අර මල වගේ තියෙන්නේ ඒ දෙකයි ගලවලා දෙපැත්ත කපලා ඊට පස්සේ කටු තියෙන හරිය යනකම්ම හොඳට කපා ගන්න. නැත්තම් ඔයාලගේ කට කසයි. අන්නාසි ගෙඩිය කපාගෙන ඉවරයි. දැන් තියෙන්නේ පෙති කපලා මේ තෙල් දාන ගානට කොටුවට කපා ගන්න. කොටුවට කපා ගත්තට පස්සේ මේ ඒක වෙනම භාජනයකට දාලා අරන් තියලා තෙම්පරාදුව දාන්න තමයි මන්ද යන්නේ. තෙම්පරාදුව කියන්නේ අර තෙල් දාන විදිහට ලූණු ටික හදාගන්න තමයි මම යන්නේ ලූණු කරි එක. දැන් භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් දාලා සුදු ලූණුයි ඒකට දාලා ඒක පොඩ්ඩක් මැලවේගෙන එද්දී පොඩ්ඩක් මේ කවලම් කරන්න ඕන. කවලම් කරාට පස්සේ ඔයාලට අමු මිරිස් මාළු මිරිස් ඒ වගේම රම්පේ පොඩි කුරුඳු කෑල්ලකුත් දාගන්න. එතකොට ගොඩක් රසයි. ඊට පස්සේ මේ ඔක්කොම ටික කවලම් කරන්න තමයි තියෙන්නේ. ඇත්තටම මාළු මිරිස් අමු මිරිස් දෙකම දැම්මහම කහ පාටයි කොළ පාටයි දෙකම එනවා අන්නාසියකට. අන්නාසි ටිකත් කහ පාටයි. එතකොට මාරම ලස්සන පාටක් එනවා. ඊට පස්සේ මේකට අන්නාසි ටික දාගන්න. ඒ ටික දාගත්තට පස්සේ ඒකත් හොඳට කවලම් කරලා ටිකක් වෙලා තියන්න ඕනේ මේ මද ගින්නේ. අන්නාසි පොඩි කෑලි කපා ගන්න එපා. මොකද මේකට වතුර උනන නිසා මේක චුට්ටක් මැලවෙන්න බලනවා. ඒක නිසා මේ ලොකු කෑලි කපා ගන්න. එතකොට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලස්සනට එනවා ඒක. මොකද මේකේ නිකන් සිරප් එකක් වගේ එනවනේ අන්නාසි වල. ඒක නිසා ඒ සිරප් එක එන්නේ අන්නාසි මැලවෙන්න. එතකොට අන්නාසි පොඩියට කැපුවාම අන්නාසි කෑලි හොඳටම චොප් වෙලා යනවා. ඒක නිසා අන්නාසි කෑලි ලොකුවට කපා ගන්න. ඔන්න එහෙනම් දැන් අන්නාසි එකත් තෙල් දාලා ඉවරයි. ඊළඟට තියෙන්නේ පරිප්පු එක හදන්න. පරිප්පු එක මං හොදලා ඒකට කහයි ලූණුයි සුදු ලූණුයි අවුමිරිසුයි රම්පෙයි ඔක්කොම දාගෙන දැන් මේ ලිපේ තියන ගමන් තමයි තියෙන්නේ. ඒ ගමන්ම මම මස් ටිකත් හොදලා ඒකත් තෙම්පරාදුවට දැම්ම. මොකද මම මේකේ රෙසිපි එක ගත්තේ නෑ. මේක ෂෝට් එකක්. මම රෙසිපිය ෂෝට් එකකින් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඔයාලට ඕන නම් ඒක ගිහිල්ලා බලන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒක මෙන්ෂන් කරන්නම්. දැන් මස් එකත් හැදිලා ඉවර වේගෙන තමයි එන්නේ. හොඳට තෙල් පෑදිලා රස පාටට මේක හින්දන්න තමයි රස වැඩි වෙන්නේ. පරිප්පු එකක් දැන් ඉදීගෙන එන්නේ. ඒකට දැන් තව ටිකකින් කිරි ටික දාන්න ඕනේ. තව වතුර ටිකක් තියෙනවා. ඒ හින්දා අපි තව ටිකකින් දාමු කිරි. දැන් ඔන්න හොඳටම පරිප්පු එක බෙරි වෙලා තියෙන්නේ. දැන් ඒකට මම මේ කිරි ටික දාන්න
මම දැන් මේ පොඩ්ඩක් කලත්තලා තමයි ඒකට දැම්මේ. මොකද නැත්තම් යටයි උඩයි වෙන වෙනම තට්ටුවක් හිටිනවා. ඊට පස්සේ මම මේ දැන් අන්නාසියකට දෙහි බෑයක් මිරික ගන්න ගමන් තමයි ඉන්නේ. එතකොට තවත් රසයි. දැන් පරිප්පු එකත් හැදිලා ඉවරයි. ඊට පස්සේ චිකන් එකත් හැදිලා ඉවරයි. දැන් ඉතින් මම උයලා ඉවරයි. හායි. ඔන්න මම දැන් උයලා වොෂ් එකක් දාගෙන ආවා. අපි දැන් ගමනක් යන්නේ. දැන් මම ඉතින් ඒකට ලෑස්ති වෙලා ඉන්නේ. දැන් අපි ඇවිල්ලා තමයි කන්නේ. එතකොට ඔයාලා වීඩියෝ එකට ආයෙත් එකතු කරගන්නම්. ඔන්න මන් දැන් තමයි කන්න යන්නේ. අන්නාසි තෙල් දාපුවයි, චිකනුයි, පරිප්පුයි මාරම රසයි. ඊට පස්සේ මම හවස නේල් ආර්ට් ටිකක් රෙකෝඩ් කරා. මොකද මට ආය මේ සතියේ වීඩියෝ එකක් මුකුත් අප්ලෝඩ් කරන්න හම්බෙයිද කියලා කියන්න දන්නේ. මොකද මම සවුදා ඉඳන් සෙනසුරාදා වෙනකම්ම වැඩ. ඒක නිසා මම මේ නේල් ආර්ට් ටිකක් රෙකෝඩ් කරා. කැමති නම් ෂෝට්ස් වලින් ගිහිල්ලා ඒ ටික බලන්න. හායි. ඔන්න දැන් මම අද දවල් උයලා ඊට පස්සේ අපි ගමනක් ගියා. ගිහිල්ලා ආවට පස්සේ කෑවා. දැන් කාලේ ඇවිල්ලා ටිකක් වෙලා ඉද්දි මට පොඩි බඩගින්නක් ආවා. මම ඉතින් ක්‍රීම් කැකරෙක් වලට ජෑම් ගාලා කන්න හිතුවා. එහෙනම් අපි ජෑම් ගාගෙන කමු. මං ගොඩක් මාස ක්‍රීම් කැකර් වලට මාමයිට් ගාලා කන්න. ඒත් අද නම් මාමයිට් නෑ. ජෑම් ගාලා කනවා. මෙතන වීඩියෝ එක එච්චර ක්ලියර් නෑ. ඒකට මම ඔයාලගෙන් සමාව ඉල්ලනවා. දැන් කන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ ජෑම් ගාලා ක්‍රීම් කැකර්. දැන් මං ඉතින් තේ නම් බොන්න බෑ දැන්. දැන් මම මේක කන්න තමයි යන්නේ. එහෙනම් අපි කමු. මේකේ නම් try කරන්න දෙයක් නෑ. නැතම හැම එකම කියනවනේ ඔයාලා try කරන්න කිය. මේක මන් දන්නවා හැමෝම කාලා නැති කෑමක් නෙමෙයි. හැමෝම කනවා මේක. අද මේ ජෑම් එක රසයි. ස්ට්‍රෝබෙරි ජෑම් එක තමයි මම ගොඩක් කන්න ආස. මම දැන් කාලා ඉවරයි. ඉවරයි කියන්නේ තව එකක් තියෙනවා. 3ක් කාලා බඩ පිරුණා මගේ. මේක දැන් කන්න බෑ. එහෙනම් අදට vlog එක ඉවරයි. ඉරිදා දවසේ වෙන්නේ ඔහොම තමයි ඉතින්. ඉරිදා දවසේ උදේට නැගිටිනවා, උයනවා, කරනවා, රෙදි හො. ඉතින් අදට vlog එක ඉවරයි. මගේ vlog එක ඉවර වෙනකම් බැලුවට thank you. මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න. ආයෙත් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. Bye.